සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL පංචා YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL පංචා YouTube channel එකෙන් ගෙන තවත් ඉමනේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවෙත් යාළුවනේ තවත් අලුත්ම ඩ්‍රෝන් සයිට් එකක්. ඉතින් මේ සයිට් එකත් ඇවිල්ලා මේ වෙනකොට දවස් 4ක් වගේ පොඩි කාලයක් වෙන්නේ. ඉතින් අය අතනින් තමයි මට ආරාධනා කරේ මේ සම්බන්ධිනුත් වීඩියෝ එකක් කරන්න කියලා. මොකද SL පංචා channel එකෙන් තමයි යාළුවනේ මේ වගේ ප්‍රොෆිට් සයිට් පිළිබඳව වැඩිම වීඩියෝ ප්‍රමාණයක් කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඒ ආයතනෙන් මට කතා කරලා මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා ආරාධනා කරපින්ද ඒ ආරාධනා පිළි අරගෙන තමයි මම මේ විදිහට මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් එයාලා මට පොරොන්දු වෙන විදිහට මාස 3ක් මේ සයිට් එක අනිවාර්යයෙන්ම වැඩ කරනවා කියලා එයාලා මට පොරොන්දු වෙලා තමයි මම මේ වීඩියෝ එක කරන්න යාළුවනේ. ඒකින්ද අනිවාර්යයෙන්ම දිගටම වීඩියෝ එක කරන්න දෙලින්න කිසිම තැනක ස්කිප් නොකර වීඩියෝ එක ඉවරන කල්ම වීඩියෝ එක කරන් දෙලින්න කියන එක මුලින්ම මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ යාළුවනේ ඔයා තාමත් SL පංච අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බලන්නේ අන්තර්ජාලය මුදල් වලට ආසාවක් දක්වන කෙනා අනිවාර්යෙන් පහළ තියෙන රතුපාර subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එක දාපු තැන notification එක මාර්ගයෙන් මුලින්ම ඔයාලකට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එක බලන්න යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා මේ තරතුරු දැනතිය ඔයාලට දැනගන්න මතකතු වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතනවා අදහස් ඇති වෙන ගැටලු හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාමත් වගේ ඔයාලා පාර කමෙන්ට් කන්ටෙන්ට් එකට කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට වඩා පහසුවෙන් පුළුවන් ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් සාමාන්‍යයෙන් පොඩක් වෙනස් විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේක බලා ගැනීම හැකියාවක් තියෙන. නමුත් සම්පූර්ණ ඩීටේල්ස් ඒ වගේම තමයි ඔයාලට ෆිල් කර ගැනීම හැකියාවක් තියෙන account එකක් හදාගද්දි. ඉතින් මුලින්ම account එකක් හදාගන්න ඕනේ යාළුවනේ. ඔයාලා මෙන්න මෙතෙන්ට වගේ enter account number කියන තැනට ඔයාලා අනිවාර්යයෙන්ම වගේ phone number එක තමයි ඇතුළත් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේ password enter කියන තැනට ඔයාලා අනිවාර්යයෙන්ම හොඳ strong password එක ලබා දෙන්න. capital ලකුණ simple ලකුණ symbol එකක් සහිතව characters 8කට වැඩි හොඳ strong password එකක් මෙන්න මෙතනට ලබා දීලා please enter the found password කියන තැනට ඔයාලා දෙන්න ඕනේ security password එකක්. ඒ කියන්නේ ඔයාලට මේ ලබා දීපු login password එක මොනවා මෙතන ලබා දීම හැකියාව තියෙන. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් යාළුවනේ වෙනම password එකක් මෙතන ලබා දෙන්න. හැබැයි ඔයාලට අනිවාර්යයෙන්ම යාළුවනේ මේ password එක අවශ්‍ය වෙන ඔයාලගේ withdraw එක ලබා ගන්න. ඒකින්ද අනිවාර්යයෙන්ම හොඳටම මතක හිටින්න password එක මෙතනට ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලට code එකක් ඇවිල්ලා තියෙයි. code එක ඒ විදිහටම තියලා මෙන්න මෙතන යාළුවනේ ඔයාලට අහලා තියෙන ඔයාලගේ WhatsApp account එකේ number එක මෙතන ලබා දෙන්න ඕනේ. phone number එක තමයි ඉතින් මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. ඉතින් ඔයාලගේ WhatsApp account එකේ phone number එක මෙන්න මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් මේ Telegram කියන තැන නම් අත්‍යවශ්‍ය නැහැ යාළුවනේ. ඔයාලට මේ WhatsApp එකේ number එක හෝ මේ Telegram එකේ number එකෙන් දෙකෙන් අනිවාර්යයෙන්ම ලබා දීලා මෙන්න මේ register කියන button එක press කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔය account එක සාර්ථකව නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ login කියන button එක press කරලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා ලබා දීපු විස්තර ටික මෙතන ඇතුළත් කරලා ඔයාලට මෙතන වගේ account number එක phone number එක ලබා දීලා ඔයාලා ලබා දීපු login password එක මෙන්න මෙතෙන්ට ලබා දීලා මෙන්න මේ recaptcha එක මෙතන මේ විදිහට සඳහන් කරලා ඉවරලා මේ login කියන button එක press කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එකේ dashboard එකට මෙන්න මේ විදිහට රයි යනවා යාළුවනේ. ඉතින් මම දැන් යන්නම් මගේ account එකට මේ විදිහට. හරි යාළුවනේ ඉතින් account එකේ dashboard එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා TRX 1000ක ප්‍රමාණයක් ඔයාලගේ register වෙනකොටම register bonus එක විදිහට ඔයාලගේ basic account එකට ලැබිලා තියෙනවා යාළුවනේ. ඉතින් මෙන්න මේ විදිහට dashboard එකේ විස්තර ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙහෙම පහළට ආවට පස්සේ ඔයාලට මෙතන මෙයාලගේ global partners ලා පිටස බලා ගැනීම හැකියාවක් තියෙනවා. Binance, Bitmain මේ විදිහට ඔයාලට මේ partners ලා විශ්වාසවන්ත partners ලා පිටස මෙයාලත් එක්ක රැඳිලා ඉන්නවා. ඉතින් මේ ආයතනෙම තමයි මට මේ ආරාධනාව කරේ මේ ගැන වීඩියෝ එකක් කරන්න කියලා යාළුවනේ. ඒකයි මේ විදිහට නැවත වතාවක් වීඩියෝ එකක් කරන්න. ඉතින් මේක drone profit site එකක් යාළුවනේ. ඔයාලා දැන් මේ interface එක දැක්ක ගමන් තේරෙනවා ඇති. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා යාළුවනේ මේකේ මේ account එක active කරලා මේ TRX 1000 withdraw කරගන්න ඔයාලා මේක deposit එකක් කරන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලා TRX 5 ඉඳලා ඕනේ ප්‍රමාණයක් මේ site එක හරහා deposit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකලා ඔයාලට ඒක මෙන්න මේ TRX 1000 daily withdraw කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ දේවල් හැමදේම ඉස්සරහට කතා කරන්න. ඉතින් යාළුවනේ මෙතන මේ deposit කියන option එක ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. මේක press කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම press කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන උඩ ඔයාලට transport basic account, transport promotion account කියලා option දෙකක් බලා ගන්න තියෙනවා යාළුවනේ. ඉතින් මේකේ ඔයාලා තෝරන්න ඕනේ මේ transport basic account කියන එක. මම මේක මේ විදිහට select කරන්න. ඉතින් මේ deposit එක කරන්න කලින් යාළුවනේ මම ඔයාලට සඳහන් කරන්න ඕනේ. ඉතින් මේ වගේ site වල යාළුවනේ ඔයාලට Tron coin උපයන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ deposit එකේ වගකීමත් ඔයාලා ගන්න ඕනේ යාළුවනේ. මොකද යාළුවනේ ඕනිම ඩිපොසිට් එකක් සයිට් එක කරනකොට ඒකේ රිස්ක් එකක් තියෙනවා. ඉතින් ඒ රිස්ක් එක ගන්න පුළුවන් අය විතරක් මේ සයිට් වල වැඩ කරන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා. මොකද මම ඔයාලට කරන්න යාළුවනේ මේ අලුතෙන් එන සයිට් අඳුන්වලා දෙන එක. ඉතින් මට ඒ ආයතනත් එක්ක කතා කරලා යම් විශ්වාසයක් ඇති වුණොත් මම ඒ පිළිබඳ වීඩියෝ එකක් ඔයාලට ගේනවා. ඉතින් ඔයාලට ඒ රිස්ක් එක ගන්න පුළුවන් කෙනෙක් විතරක් මේ වගේ ඩිපොසිට් කරන්න. එහෙම නැතුව ඔයාලා ඩිපොසිට් කරලි වල මම කියනකොටවත් වීඩියෝ එක දැකලවත් ඩිපොසිට් කරන්න යන්න එපා යාළුවනේ. ඒ රිස්ක් එක ගන්න පුළුවන් නම් විතරක් ඩිපොසිට් කරන්න කියන එක ගොඩක් ආදරෙන් මතක් කරනවා. හරි ඉතින් ඒ මතක් කිරීමත් එක්ක යාළුවනේ මම මේකේ TRX 50ක් දැන් ඩිපොසිට් කරනවා යාළුවනේ. ඉතින් මම මේ copy address කියන බටන් එක මේ විදිහට press කරගෙන ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාලගේ තියෙන
ඕනිම TRC20 wallet එකකින් මේකට ඩිපොසිට් එක කරන්. ඉතින් මම මේකට තෝරගන්නේ මගේ Tronlink Pro wallet එක. ඉතින් මම දැන් යන්න මගේ Tronlink Pro wallet එකට. හරි ඉතින් මම දැන් ඉන්නේ මගේ Tronlink Pro wallet එකේ. ඉතින් මම මේ send කියන බටන් එක මේ විදිහට press කරනවා යාළුවනේ. press කරලා මම මෙතන මේ receive account කියන තැනට මම copy කරගත්ත address එක මෙන්න මේ විදිහට paste කරනවා යාළුවනේ. paste කරලා මම මෙතෙන්ට TRX 50ක් මෙන්න මේ විදිහට සඳහන් කරලා ඉවරලා මේ යට තියෙන send කියන බටන් එක press කරගන්නම් මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේක confirm කරන්න කියලා message එකක් එනවා යාළුවනේ. මම මේ confirm කියන බටන් එක මෙහෙම press කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතන මගේ account එකේ password එක සඳහන් කරලා ඉවරලා මේ done කියන බටන් එක මම press කරගන්නවා යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මගේ transaction එක සාර්ථකව සිදු වුණා යාළුවනේ. ඉතින් transaction detail එකත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. TRX 50ක් සාර්ථකව deposit වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මෙතන දිනේ සහ වේලාවත් බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් සාර්ථකව wallet එකෙන් deposit එක වෙලා තියෙනවා. අපි site එකට ගිහින් බලමු යාළුවනේ මේ deposit එක මට ආවද කොච්චර වෙලාවක් යයිද මට මේ deposit එක එන්න කියලා. හරි යාළුවනේ ඉතින් මගේ TRX 50 සාර්ථකව deposit වුණා යාළුවනේ. විනාඩියක් වගේ කාලයක් ගියා මට මේක මගේ site එකට එන්න යාළුවනේ. ඉතින් TRX 50 වෙනකොට 51.5ක් මගේ main balance එකට ඔයාලට එකතු වෙලා තියෙනවා. මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මට මේ TRX 1000 දැන් withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. මගේ account එක දැන් active වෙනවා යාළුවනේ මේ TRX 50 deposit කිරීමත් එක්ක. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට mainly මේකේ මුදල් උපයීමේ හැකියාව ලබා දීලා තියෙන මේ deposit එකක් කරලා යාළුවා ලබා දෙන මේ main account එකට ලබා දෙන TRX ප්‍රමාණය ඔයාලට withdraw කරගැනීම හැකියාවක් තමයි ලබා දෙන්නේ. ඔයාලට පොලියක් තමයි මේකට ලබා දෙන්නේ යාළුවනේ. ඉතින් ඊට අමතරව මෙයාලා ලබා දීලා තියෙනවා ඔයාලට යාළුවනේ මෙතන මේ share කියලා option එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක press කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම press කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ referral link එක මෙන්න මේ එතන මේ විදිහට. ඉතින් මේ copy link කියන බටන් එක මෙහෙම press කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මේ link එක copy කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලගේ social media වල group වල share කරලා පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න. ඉතින් ඒ ගෙන්න ගන්න යාළුවන්ගෙන් ඔයාලට level 3ක් යටතේ මෙයාලට referral commission එකක් ඔයාලට ලබා දෙන මේ ආයතනෙක. ඉතින් ඔයාගේ යාළුවන්ගෙන් කිසිම අඩු කිරීමක් වෙන්නේ නැහැ යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන්නේ ඔයාලගේ first level rep එකනකොට 15%කුත් second level rep එකනකොට 10%කුත් third level rep එකනකොට 5%කුත් විදියට ලොකු referral commission එකක් මෙයාලා ලබා දෙනවා යාළුවනේ. ඉතින් ඔයාලගේ යාළුවෝ ඔයාගේ link එකකින් ඇවිල්ලා මේ site එකේ account එක active කරගන්න කරන deposit එකෙන් තමයි ඔයාලට ඒ විදියට පොලියක් commission එකක් මෙයාලා ලබා දෙන්නේ යාළුවනේ. ඉතින් ඒකේ ආයතනෙන් ඔයාලට ලබා දෙන bonus එකක්. ඉතින් ඔයාගේ යාළුවට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මේ වීඩියෝ එකේ link එකත් ඔයාගේ referral link එක share කරලා පුළුවන් තරම් යාළුවෝ මේ site එකට ගෙන්න ගන්න. ඉතින් එතකොට පුළුවන් ඒ යාළුවට මේ site එක පිළිබඳව හැමදේම මේ වීඩියෝ එක බලලා ඉගෙනගෙන ඉවරලා ඔයාගේ link එක හරහා මේකට ඇවිල්ලා ඒ deposit එක කරලා ඔයාගේ referral income එක වැඩි කරගන්න. ඉතින් ඒක ගොඩක් හොඳ option එකක්. ඉතින් ඔයාලා කැමති නම් ඒක පාවිච්චි කරන්න කියන එක මතක් කරනවා. ඉතින් ඔය ක්‍රම දෙකට තමයි යන්නේ ප්‍රධාන වශයෙන් ඔයාලට මේ site එක හරහා මුදල් උපයීමේ හැකියාව තියෙන්නේ. මම home එකට යන්නම්. ඉතින් home එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන app කියලා option එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක පාවිච්චි කරලා මේක site එකක් නැතුව ඔයාලට app එකක් විදිහට භාවිතා කිරීමේ හැකියාව පහසුකම මෙයාලා ලබා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ option එක press කරලා ඉවරලා මේක app එකක් විදිහට download කරගෙන මේකේ මේ විදිහට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඒ වගේම මම ඔයාලට කලින් සඳහන් කරපු විදිහට ඔයාගේ team එක මෙන්න මෙතනින් බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක press කරාට පස්සේ ඔයාලට ඉන්න referral එක ප්‍රමාණය විස්තර ඔයාගේ first level, second level, third level referrals වල විස්තර මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේ වෙනකොට මට කිසිම referral කෙනෙක් නැති නිසා තමයි යාළුවනේ මෙතන හැමතැනම බිඳු විදිහට ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලගේ මේ link එක share කරලා ගෙන්න ගන්න යාළුවෝ මේ විස්තර මෙන්න මෙතන ඔයාලට හැමදේම බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ site එකේ account එකක් හදාගෙන deposit කරලා මේ account එක active කරගෙන ඒ හැමදේම ඔයාලට 100%ම දැන් පැහැදිලි ඇති කියලා මම home එකට ගිහින් යාළුවනේ මම මේක live withdraw එකක් ඔයාලට දැන් දාලා පෙන්නන්න යාළුවනේ. මම deposit එක live කරේ ඉතින් withdraw එක live ඔයාලට දාලා පෙන්නන්න. ඉතින් ඔයාලට මෙතන withdraw කියලා option එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේක press කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම press කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මට TRX 1.5ක් withdraw කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා මෙතනදී. මම deposit කරපු TRX 50 වෙනුවෙන් ඒ කියන්නේ 103ක ඔයාලට පොලියක් මේ site එකෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා TRX 100ක් මේ site එක deposit කරා නම් ඔයාලට daily TRX 3 ගාන withdraw කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් TRX 50 deposit කරපින්න මට 1.5 ගාන withdraw කරගැනීම හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන basic account එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක press කරාට පස්සේ ඔයාලට මෙතන යට බලා ගන්න පුළුවන් promotion account කියලා option එකක්. ඉතින් මේක press කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙතන මේ promotion account එක බින්දුවක් තමයි තියෙන්නේ. මොකද යාළුවා මට මේ වෙනකොට කිසිම දෙයක් නැති නිසා මට referral income එකක් මේ වෙනකොට ලැබිලා නැහැ යාළුවනේ. ඒක නිසා මෙතන බින්දුවක් විතර ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ promotion account එකේ තියෙන මුදල ඔයාලට කිසිම withdraw limit එකක් නැතුව යාළුවනේ ඔයාලට මේක withdraw කරගැනීමේ හැකියාව මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් ඒකින් තමයි යාළුවනේ ඔයාලා පුළුවන් තරම් මේකට යාළුවා ගෙන්න ගන්න. යාළුවන්ගෙන් ඔයාලට TRX 1000ක් මෙතන හෙව්වත් ඒ TRX 1000 ඔයාලගේ එක තප්පරකින් ඔයාගේ wallet එකට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. කිසිම limit එකක් නැතුව. ඉතින් ඒකින්ද ඔයාලා පුළුවන් තරම් යාළුවන්කට ගෙන්න ගන්න කියන එක මතක් කරනවා යාළුවනේ. ඉතින් මට මේකේ withdraw එකක් දාන්න බෑ. නමුත් මම basic account එක නැවතත් මෙන්න මේ විදිහට select කරනවා යාළුවනේ. basic account select කරලා මට පුළුවන් යාළුවන්ට TRX 1.5ක් withdraw කරගන්න. ඉතින් මම මෙතන enter withdrawal amount කියන තැන TRX 1.5 කියලා සඳහන් කරලා ඉවරලා මෙන්න මෙතනට යාළුවනේ මගේ Tronlink Pro wallet එකේ TRX address එක මෙන්න මෙතන ලබා දීලා ඉවරලා මෙන්න මෙතන යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් please enter the found password කියලා. ඉතින් security password එකක් මුලදී අපි ලබා දුන්නේ. මේ password එක මෙන්න මෙතනට ලබා දීලා ඉවරලා
ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මේ සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එකට ඔයාගේ wallet එකට සාර්ථක මේ withdraw ගෙනවා කියලා තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මම ඒ details ටික මේ විදිහට fill කරගන්න යාළුවනේ. හරි ඉතින් details ටික enter කරගත්තා. මම මේ submit කියන බටන් එක මේ විදිහට press කරනවා. ඉතින් withdraw success කියලා message එකක් ආවලුනේ. මම මේක okay කරගන්නවා දැන් මෙහෙම. හරි යාළුවනේ ඉතින් මම යන්නම් මගේ දැන් Rolling wallet එකට මට මේ withdraw කවද කියලා බලන්න යාළුවනේ මේ විදිහට. හරි ඉතින් මම දැන් මගේ Rolling wallet එකේ ඉන්නේ යාළුවනේ. ඉතින් මම මෙතන මේ TRX කියන එක press කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් TRX 1.5ක ප්‍රමාණයක් සාර්ථකව මගේ account එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් transaction detail එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් TRX 1.5ක ප්‍රමාණයක්. ඉතින් දිනේ වේලාවේ විස්තරත් එක්ක ඔයාලට මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා යාළුවනේ. ඉතින් TRX 1.5 සාර්ථකව මට මගේ wallet එකට ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඉතින් ගොඩක්ම ඉක්මනට withdraw එකක් ආවා යාළුවනේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ site එකේ මේ වෙනකොට මේ කියපේ හැමදේම account එකක් හදාගෙන ඩිපොසිට් එකක් කරලා යාළුවෝ මේකට අඳුනලා දීලා මේකේ withdraw එක ගන්න තැනට වෙනකල් හැමදේම 100%ම දැන් පැහැදිලි ඇති කියලා. මොකද මේ හැමදේම සජීවවට කරලා පෙන්න ඔයාලට යම් ගැටලුවක් නැතුව ඇති කියලා හිතනවා මම මේ site එක පිළිබඳව. ඉතින් මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවෝ. ඉතින් ඔයා තාම තෙසල් පංච අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බැලුවේ අන්තර්ජාලයෙන් මුදල් වලට ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පහළ තියෙන අතපඩ subscribe button එක press කරලා එහා පැත්තේ මෙතන bell icon එක call කරලා තියාගන්න. ඒතකොට මම වීඩියෝ දාපු තැන notification එක මාර්ගෙ මුලින්ම ඔයාලකට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයා මේ වීඩියෝ එකෙන් දෙයක් ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා මේතර තුර දන්නේ නැති වගේ යාළුවන්ට දැනගන්න මතකද වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇති වෙන ගැටලු හැමදේම පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.